ආයුබෝවන් සුබ දවසක් CSB Vehicle and Property Sale YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ brand new වර්ගයේ DFSK China lorry රථයක් ගැන. මෙම lorry රථයේ ලියාපදිංචි අංකය වෙන්නේ PY 4000 කාණ්ඩය. මේකේ පොත යාළුවනේ original. නිෂ්පාදිත වර්ෂය වෙන්නේ 2013. පළමු ලියාපදිංචි කළ දිනය වෙන්නේ 2014යි 10යි 23. මෙම lorry රථය ගැන පොඩි හැඳින්වීමක් කරනවා නම් මේකේ ටයර් හතරම අලුත්, බැටරිය ඉතා හොඳයි, එන්ජින් ගියර් බොක්ස් ඉතාම හොඳයි, පේන්ට් තත්ත්වය ඉන්ටීරියර් සියල්ල අනර්ගයි. ඉතින් අද කාලේ හැටියට මේක හොඳ වටින වාහනයක්. ඉතින් ඕගොල්ලන්ට මේකට මිල කියන්නේ ලක්ෂ 12ක්. ඉතින් පොඩි මිනිස්සෙකුට අද කාලේ හැටියට පොඩි බිස්නස් එකක් කරගෙන යන්න හොඳ වාහනයක්. මම ඕගොල්ලන්ට තිරේ අයිතිකරුගේ දුරකථන අංකයක් සඳහන් කරනවා. එම දුරකථන අංකයට ඇමතුමක් දීලා වාහනය සම්බන්ධ තොරතුරු දැනගෙන ඕගොල්ලන්ට මෙම ලොරි රථය වැඩිම ඉල්ලුමට මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙවැනි මහරවත් වීඩියෝකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමුගන්නම්. ඔබ සැමට සුබ දවසක්. මෙවැනිම වීඩියෝ නැරඹීමට අපගේ CSB Vehicle and Property Sale YouTube නාලිකාව දැන්ම subscribe කරන්න.